රැගෙනීර යුක්‍රේනයේ සටන් පෙරමුණු පහක අවදානම් තත්ත්වයක් පවතින බව යුක්‍රේන රජයේ නවතම වාර්තා මගින් පෙළගෙන තිබෙනවා. ඊට පෝ නියෝජ්‍ය ආරක්ෂක අමාත්‍ය හැනා මලිය ප්‍රකාශ කළේ ආඩියෝකා මරින්කා කෝපියන්ස් බක්මුට් සහ ලයිමන් නගර තුල මෙම තීරණාත්මක අවදානම වර්ධනය වෙමින් පවතින බවයි. මෙම නගර ආසන්න කලාප දැඩි ප්‍රහාරයකට ලක්වන අතර මෙම කලාප රඳවා ගැනීම අභියෝගයක් බවට පත්ව අවසන් බවයි සඳහන් කළේ. මේ වන විට මරින්කා නගරයේ බටහිර සීමාව තුළ දරුණු මට්ටමේ රුසියානු ප්‍රහාර වාර්තා වෙමින් පවතින අතර නගරය බිඳවැටීමේ හැකියාව බැහැර නොකරන බව පවසා තිබුණා. මේ සමග වැටලීමට ආසන්න ඔඩියෝකා නගරයේ මධ්‍ය වෙත විනාශකාරී රුසියානු ප්‍රහාර වාර්තා වන බවයි සඳහන් කළේ. මෙහිදී යුක්‍රේන හමුදා දැඩි ප්‍රතිවිරෝධයක් මතු කළද ගුවන් බලය මගින් රුසියානු හමුදා වෙත අතිරේක මට්ටමේ වාසි ලබා දෙමින් පවතින බව දැනුම් දී තිබෙනවා. බක්මුට් නගරයට උතුරින් සහ දකුණින් සිදු කරන රුසියානු ප්‍රහාර මගින් නවතම අර්බුදකාරී තත්ත්වයන් වර්ධනය වන බව දැනුම් දී තිබෙනවා. කෝපියන්ස් නගරයේ සහ ලයිමන් සීමාවේ රුසියානු ප්‍රහාර සඳහා රුසියානු භටයන් 50,000ක් පමණ යොදවා ඇති බවයි නිවේදනය කළේ. මේ මෑත කාලිනව යුක්‍රේන සටන් භූමිය තුල මතු වූ වඩාත්ම තර්ජනාත්මක තත්ත්වය ලෙසද නම් කර තිබුණා. යුක්‍රේන ජනපති වොලොදිමිර් සෙලෙන්ස්කි අද ප්‍රකාශ කළේ සටන් පෙරමුණු කිහිපයක දුෂ්කර තත්ත්වයක් පවතින බව පිළිගනු ලබන බවයි. යුක්‍රේන වෙත හිමිවන යුදාධාර ප්‍රමාණය පහත වැටීම සමග සටන් පෙරමුණු කිහිපයක ගැටලු මතුව ඇති බවයි සඳහන් කළේ. මෙහිදී අවදානම් ස්ථාන සම්බන්ධයෙන් තීරණයකට එළඹීම සඳහා සම්පූර්ණ අයිතිය හමුදාව වෙත පවරා ඇති බව දැනුම් දී තිබුණා. මේ සම්බන්ධයෙන් නවතම සැලසුම් සකස් කරමින් ඇති අතර රුසියානු හමුදාවන් පළවා හැරීම සඳහා යුක්‍රේන හමුදා ඉතා ඉක්මනින් කටයුතු කරනු ඇතැයිද දැනුම් දී තිබෙනවා. මේ සමග යුදාධාර සැපයීම සම්බන්ධ ගැටලු ඉතා ඉක්මනින් විසඳා ගැනීමට කටයුතු කරන ලෙස යුක්‍රේන ජනපතිවරයා අමරිකානු ජනපති වෙත ඉල්ලීමක් සිදු කර තිබෙනවා. වොෂින්ටනයේදී ජෝ බයිඩන් සමග සිදු කළ සාකච්ඡාව තුළ වොලොදිමිර් සෙලෙන්ස්කි මෙම ඉල්ලීම සිදු කරන ලද බවයි සඳහන් කළේ. මෙය යුක්‍රේනයේ සටන් පෙරමුණට ඍජුව බලපාන අතර මේ සම්බන්ධයෙන් යුක්‍රේනය බලාපොරොත්තු සහගතව රැඳී සිටින බවයි ප්‍රකාශ කළේ. යුද අධ්‍යයනය පිළිබඳ ජාත්‍යන්තර ආයතනය අද සඳහන් කළේ මරින්කා නගරය තුළ අවසන් යුක්‍රේන සීමාව දැවැන්ත ප්‍රහාරයක් වෙත ගොදුරු වෙමින් පවතින බවයි. මේ සඳහා ගොඩබිම් සහ ගුවන් ප්‍රහාර භාවිත වන බව දැනුම් දී තිබුණා. මේ සමග මරින්කා නගරය තුළ තවදුරටත් රැඳී සිටීම සම්බන්ධයෙන් යුක්‍රේන හමුදාවේ අභ්‍යන්තර සාකච්ඡා සිදුවන බවයි ප්‍රකාශ කළේ. යුක්‍රේන පාවල හමුදා ප්‍රධානි ඔලෙක්සැන්ඩර් සිරස්කි විසින්ද මෙම අවදානම සම්බන්ධයෙන් අනතුරු අඟවා පවතින බව හෙළි කර තිබෙනවා. ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා ඒ නිවුස් සබ්ස්ක්‍රයිබ් කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.